ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්න චෙෆ් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ type of restaurant ගැන කතා කරන්න යනවා. ඒ කියන්නේ ලංකාවේ පවතින රෙස්ටුරන්ට් වර්ග කීපයක් ගැන කතා කරන්න යනවා මේ වීඩියෝ එක හරහා. මේ වීඩියෝ කරන්න හේතුව තමයි ඔයා යම් කිසි දවසක තමන්ගේම කියලා රෙස්ටුරන්ට් එකක් පටන් ගන්න ඉන්නවා නම් මේ වීඩියෝ එක ඉතාමත් වැදගත් වෙනවා. මොකද මේ වීඩියෝ එක හරහා මම කියන්න යනවා ඒ රෙස්ටුරන්ට් වර්ග මොනවද, ඒ රෙස්ටුරන්ට් එකට අදාළ වෙන කෑම වර්ග මොනවද කියලා සරලව කතා කරන්න යන මේ වීඩියෝ එක හරහා. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා චෙෆ් ස්ටයිල් YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් පාට බටන් එක ක්ලික් කරලා දැම්ම subscribe කරන්න. ඔයාගේ යාළුවොත් මේ වගේ වීඩියෝ බලන්න කැමති ඇති ඒ අයටත් බලන්න share කරන්න. සාමාන්‍ය චෙෆ් ස්ටයිල් YouTube channel එක හරහා කරන්නේ චෙෆ් කෙනෙක් විදිහට කොහොමද motivation කරන්නේ, ඒ වගේ වීඩියෝ series එකක් කරලා තියෙන මේ YouTube channel එක හරහා. මම හිතන්නේ ලංකාවේ ප්‍රථම වතාවට තමයි මේ වගේ YouTube channel එකක් තියෙන chef ලාට educate කරන කොහොමද මේ ක්ෂේත්‍රයෙන් ඉස්සරහට යන්නේ, ඒ වගේ ගොඩක් දේවල් කතා කරලා තියෙනවා මේ YouTube channel එක හරහා. මගේ මහන්සියට යම් කිසි අගය කිරීමක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝට like එකක් දාන්න. සාමාන්‍ය ලංකාව තුල සාමාන්‍ය රෙස්ටුරන්ට් වර්ග 5ක් වගේ ක්‍රියාත්මක වෙනවා. සමහර විට මේ ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. නමුත් මට හම්බෙච්ච data මත තමයි මම මේ කැටගරි ටික හැදුවේ. ඔයා හිතනවා නම් ඊට වඩා රෙස්ටුරන්ට් වර්ග ලංකාවේ තියෙනවා කියලා අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න මෙයන්ද. මම ඒව අනිවාර්යෙන් බලනවා. පළවෙනිම කැටගරි එක තමයි specialty restaurant, දෙක multi cuisine restaurant, තුන්වෙනි එක තමයි fine dining restaurant, හතරවෙනි කැටගරි එක තමයි quick service restaurant, පස්වෙනි සහ අන්තිම එක තමයි niche audience restaurant. ඒ රෙස්ටුරන්ට් වර්ග 5 ගැන කතා කරන්න යන මේ වීඩියෝ එක හරහා. මම කතා කරන පළවෙනිම රෙස්ටුරන්ට් වර්ගය තමයි specialty restaurant. specialty restaurant කියන නමේම තියෙනවා මොකද්ද මේ special කියන්නේ කියලා. ඒ කියන්නේ ඒ රෙස්ටුරන්ට් එකේ තියෙන්නේ එක දෙයක් පමණයි. එක දෙයක් කියන්නේ ඒ කියන්නේ Chinese නම් Chinese soup එක, Chinese main course එක, Chinese starter එක, Chinese dessert එක. ඒ වගේ තමයි Italy restaurant එකක් නම් Italy sauce, Italy scam, Italy salad, olive oil. ඒ වගේ දේවල් තමයි ඒ කියන්නේ එක දෙයකට විතරයි special වෙන්නේ. ඒක ඉතාලි වෙන්න පුළුවන්, ඒක ජපනීස් වෙන්න පුළුවන්, ඒක චයිනීස් වෙන්න පුළුවන්, ඒක ඉන්දියන් වෙන්න පුළුවන්, ඒක ශ්‍රී ලංකන් වෙන්න පුළුවන්. ඒ කැටගරි එක ගන්න ස්පෙෂලිටි රෙස්ටුරන්ට් ගන්නේට තමයි ඒ දේවල් අදාළ වෙන්නේ. මම කතා කරන දෙවෙනි කැටගරිය තමයි මල්ටි කුසින් රෙස්ටුරන්ට්. මල්ටි කුසින් රෙස්ටුරන්ට් එකේ විශේෂත්වය තමයි ඔයාට ඕනම කෑමක් එකම තැනකින් ලබා ගන්න පුළුවන්. සුප් එක චයිනීස් වලින්, මේන් කෝස් එක කොන්ටිනෙන්ටල් වලින්, ස්ටාර්ටර් එක ඉන්දියන් වලින්, සමහර විට ඩෙසර්ට් එකත් ඉන්දියන් වලින්. ඒ වගේ ඔයාට ඕනම රටක කෑමක් එකම තැනකින් ලබා ගන්න කැමති නම් ඔයාට යන්න ඕනේ මල්ටි කුසින් රෙස්ටුරන්ට් එකකට. සාමාන්‍ය ලංකාවේ 75ක් 80ක් විතර වගේ තියෙන්නේ මල්ටි කුසින් රෙස්ටුරන්ට් තමයි. මම කතා කරන තුන්වෙනි රෙස්ටුරන්ට් ටයිප් එක තමයි ෆයින් ඩයිනින් රෙස්ටුරන්ට්. සාමාන්‍ය ෆයින් ඩයිනින් රෙස්ටුරන්ට් එකට යන්නේ සාමාන්‍ය රිච් කට්ටිය තමයි ගොඩක් යන්නේ. ඒ කියන්නේ හොඳ සර්විස් එකක්, බට්ලර් සර්විස් එකක්, වයින් ෂැම්පේන් වගේ දේවල් තියෙන, ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් ඔක්කොම වගේ තියෙන සාමාන්‍ය සල්ලිකාර පැලැන්තිය තමයි ගොඩක් යන්නේ ෆයින් ඩයිනින් රෙස්ටුරන්ට් වල. සාමාන්‍ය ෆයින් ඩයිනින් රෙස්ටුරන්ට් එක හැමදේම පිළිවෙලයි. ස්ටාර්ට් එක ආවට පස්සේ තමයි සුප් එක, සුප් එකෙන් පස්සේ මේන් කෝස් එක, මේන් කෝස් එකෙන් පස්සේ ඩෙසර්ට් එක, ටී, කොෆි, ඒ වගේ දේවල් හරි පිළිවෙලකට වැඩි යනවා. ඒවට කියන්නේ ෆයින් ඩයිනින් රෙස්ටුරන්ට් කියලා. සාමාන්‍ය ලයිෆ් එකේ ඔයා chef කෙනෙක් විදියට ජොබ් එකක් කරන්න කැමතිද? මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ ෆයින් ඩයිනින් රෙස්ටුරන්ට් එකකට වගේ සම්බන්ධද කියලා. ඒ තුලින් ආට හොඳ knowledge එකක් ලබා ගන්න පුළුවන් මේ ක්ෂේත්‍රය තුල. මම කතා කරන හතරවෙනි රෙස්ටුරන්ට් ටයිප් එක තමයි QSR. QSR කියන්නේ quick service restaurant. මේ රෙස්ටුරන්ට් එකේ හැමදේම fast. ඒ කියන්නේ සෑන්ඩ්විච් එක හදලා තියෙන්නේ, සෑන්ඩ්විච් එක ගත්තා ගියා. මේ රෙස්ටුරන්ට් එකේ ගොඩක් තියෙන සාමාන්‍ය සෑන්ඩ්විච්, බන්, බර්ගර්, ඒ වගේ ශනික කෑම තමයි මේ රෙස්ටුරන්ට් එකේ තියෙන්නේ. ඉතාලම ලෝ කොස්ට් එකකට ලබා ගන්න පුළුවන් ශනික කෑම තමයි ගොඩක් තියෙන්නේ. ටී, කොෆි වගේ දේවලුත් ලබා ගන්න පුළුවන් මේ රෙස්ටුරන්ට් එක හරහා. මේ රෙස්ටුරන්ට් ජාතියත් ගොඩක් ප්‍රසිද්ධයි ලංකාව තුල. මේ වගේ රෙස්ටුරන්ට් හැමතැනම තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ගොඩක් පාරවල් අයිනේ මේ රෙස්ටුරන්ට් තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් බේකරි වගේ අදාළ වෙන්නේ මේ වගේ රෙස්ටුරන්ට් වල තමයි. මම කතා කරන පස්වෙනි සහ අවසාන රෙස්ටුරන්ට් වර්ගය තමයි niche audience restaurant. මේ රෙස්ටුරන්ට් එකේ එක දෙයක් පමණයි තියෙන්නේ. අයිස්ක්‍රීම් නම් අයිස්ක්‍රීම් විතරයි, කොෆි නම් කොෆි විතරයි, බර්ගර්ස් නම් බර්ගර්ස් විතරයි, පීසා නම් පීසා විතරයි. ඒ වගේ එක දෙයකට විතරයි නීච් කරලා තියෙන්නේ. මම ගොඩක් ගැවසෙන්නේ නිගම්බෝ ඒරියා එකේ. නිගම්බෝ වල තියෙනවා රියෝ කියලා අයිස්ක්‍රීම් ෂොප් එකක් තියෙනවා. ඒ අයිස්ක්‍රීම් ෂොප් එකේ තනිකරම තියෙන්නේ අයිස්ක්‍රීම් විතරයි. ඔයා කටුනායක පැත්තට ගියොත් කොපි ලැබ් කියලා වෙන කොපි වලට වෙනම නීච් වෙච්ච රෙස්ටුරන්ට් එකක් තියෙනවා. ඒ වගේ එක දෙයකට විතරක් ටාගට් කරපු රෙස්ටුරන්ට් වලට කියන්නේ නීච් ඔඩියන්ස් රෙස්ටුරන්ට් කියලා. මම අද ඔයගොල්ලොත් ඒ කතා කරුවා type of restaurant. ඒ කියන්නේ ලංකාව තුළ දැනට පවතින රෙස්ටුරන්ට් වර්ග 5ක් ගැන කතා කරුවා. ඔයත් මීට වඩා යම් කිසි දෙයක් දන්නවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. මේ type වලත් රෙස්ටුරන්ට් තියෙනවා කියලා ලංකාව තුළ.
chef style YouTube channel එක හරහා මේ වගේ තව වීඩියෝ කරනකොට ඔයා කැමති නම් අනිවාර්යයෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම තමයි මගේ වීඩියෝස් වල තියෙන අඩුපාඩු මොනවද කියලා අනිවාර්යෙන් comment එකක් දාන්නම යන්න. එතකොට මට ඒ වැරදි හදාගෙන තව වීඩියෝ කරන්න මට මොටිවේෂන් එකක් හම්බ වෙනවා. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chef style YouTube channel එක හරහා ඔය channel එකට අලුත් අරතු පළ බටන් එක ක්ලික් කරලා දැම්ම subscribe කරන්න. ඔයගේ යාළුවොත් මේ වගේ වීඩියෝ බලන්න කැමති ඇති එයාටත් බලන්න share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනකම් මම ගිහින් එන්නම්. මම chef මිලාන්.